ආයිබෝවන්. අපි ඔබට පොරොන්දු වෙච්ච විදිහටම ඔබත් එක්ක කතා කරන්න ඔබත් එක්ක දොඩමළු වෙන්න. මේ සුන්දර රාත්‍රී යාමේ මන්සලට ගොඩ වුණා. මන්සලත් එක්ක සැබදුණු ඔබ හැමදෙනාම ඉතාමත්ම ගෞරවයෙන් පිළි අරගෙන අපි මේ පොදු සබහාදහමත් එක්ක එකතු වෙනවා. මේ සබහාදහම මහා පුදුම ලස්සනක් අලංකාරයක් අපේ ජීවිතවලට ගෙනත් දෙන්න. තුරුලතා මේ සුලා හමාගෙන එන මදනලට මුසුණු ජලකඳ අපේ ජීවිතවලට ගෙනත් දෙන්නේ හරි පුදුම සුන්දර අත්දැකීම්. මහා සැනසෙල්ල. මේ සැනසෙල්ල අපිට ගෙනල්ලා දීලා තියෙන්නේ අපේ මේ සබහාදහම් මාතාව. සබහාදහම් මාතාවගේ අපූර්වතම නිර්මාණයන් තමයි අපි අද මේ භුක්ති විඳින්නේ. මේ අපූර්වතම නිර්මාණ අතර සුවිශේෂී වූ නිර්මාණයක් වෙනවා. අපි අද කතා කරන්න යන්නේ අන්න ඒ නිර්මාණය ගැන. වෙන කවරක් නිසාවත් නෙවෙයි මේ හමන මදනල මේ දැනෙන සිසිලස අපිට දැනෙන්නේ අපේ ජීවිතේට විඳින්න පුළුවන් වෙලා තියෙන්නේ කොහෙද? ඒ අපේ සිත නිසා. සබහාදහම් මාතාවගේ මේ සකල විද වූ නිර්මාණයන් අතර සොඳුරුතම වටිනාම නිර්මාණය තමයි මේ මිනිසා. එහෙම නැත්නම් මේ මානව වර්ගය. මානව වර්ගයාගේ ස්වභාවය සහ මේ අපූර්වතම චමත්කාරය නිසා ලෝකයේ තියෙන සියලුම නිර්මාණයන් අභිභවා මානව නිර්මාණය ඉදිරියට. ඇයි එහෙම ඉදිරියට එන්නේ? ඒක තමයි සුවිශේෂිතම ලක්ෂණය. මා ඔබට මතක් කළා වගේ මේ සුන්දර පරිසරය ඇතුලේ අපි එකට එකතු වෙලා මේ කරන සත්කාරයන් සමුදාය දිහා බලනකොට අපිට ධෛර්යණය කරගන්න පුළුවන්ද, ධාරණය කරගන්න පුළුවන්ද, අපිට හිතා ගන්න පුළුවන්ද මේ සබහාදහම් මාතාවගේ මේ තුරුලතාවන් සහ මේ ගස්කොළ ඇලදොල ගංගා මේ ගලාගෙන යන වතුර කඳ ජල කඳ ඒ වගේම අපිට ගෙනත් දෙන සිසිල ඉර හඳ තාරකා මේ සමස්ත නිර්මාණයන් අතර මිනිසයා මිනිසා සුවිශේෂී වන්නේ ඇයි කියලා. සුවිශේෂී වන්නේ ඇයි කියන ප්‍රශ්නයට අපිට දෙන්න තියෙන සරලම සහ සුකම උත්තරයයි තියෙන්නේ. ඔබට තප්පර කීපයක් මම දුන්නොත් ඔබට පුළුවනිද මේ නිර්මාණයන් අතර මිනිසා නිර්මාණය සුවිශේෂී වන්නේ ඇයි කියලා හිතාගන්න. මම තප්පර 3ක් ඔබට දෙන්නම්. ඔබ ඔබේ මනසින් මේක ග්‍රහණය කරගන්න පුළුවන්ද බලන්න. ඔබ හිතන්න. මිනිසා මේ සමස්ත නිර්මාණයන් අතර සුවිශේෂී වන්නේ. ඔබ කවර තීරණයක් ගත්තද? මේ සමස්ත පරිසරය තුළින්ම අපිට දැනෙන දේ, අපිට හැඟෙන දේ, අපිට ග්‍රහණය කරගන්න දේ, අපිට ලැබෙන දේ අපි එකතු කරගන්නේ කොතැනක සිටද? එසේ නොමෙයිතිනම් බොහොම සරලවම කිව්වොත් මේක මේ සබහාදහම අපිට දැනෙන්නේ කොතැනටද? මෙන්න මේ ප්‍රශ්නේ තමයි අපිට ඉතුරු වෙලා තියෙන්නේ. මිනිසා සහ මේ සියලු නිර්මාණයන් අතර සුවිශේෂීකත්වයේ නැත්තම් ප්‍රබලතම බව එසේත් නොවේ නම් වෙනස පවතින්නේ මෙන්න මේක තුලයි. ඒ තමයි අපේ සිත. මේ පරිසරය මේ සබහාදහම අපිට දැනෙන්නේ අපේ ශරීරේ. කුලං හමනවා අපිට දැනෙන්නේ අපේ ශරීරේ. මේ ගස් කොළන් හෙලවෙනවා අපිට දැනෙන්නේ අපේ ඇසට. මේ සමස්ත විශ්වයේම සියලු ලක්ෂණයන් අපිට දැනෙන්නේ අපේ ශරීරේ. හැබැයි මේ ශරීරයට දැනෙන දේ අපි උකහා ගන්න, තේරුම් ගන්න අපේ මනස තුළ. ඒ නිසාම තමයි
කයයි මනසයි දෙක එකට ගාම්‍ය වෙලා එකමට ගම්ම්‍ය වෙලා එකට එකතු වෙලා පවතින. ශරීරයත් මනසත් එකට එකතු වෙලා එක ගමනක් යන්නට ඉඩ හදලා දීලා තියෙනවා. සබහා දහමට යමක් වුණාම නැවත නිර්මාණය කරගත නොහැකි සේ විනාශ වන්නාසේ අපේ මේ ශරීරයට යම්කිසි ගැටලුවක් ඇති වුණාම අපි හිතමු වෙනසක් සිද්ධ වුණාම රෝගී තත්ත්වයක් ඇති වුණාම එය ප්‍රතිනිර්මාණය කරගන්නට පුළුවන්. නමුත් මනසට යම්කිසි රෝගී තත්ත්වයක් ඇති වුණාම අපිට ඒ ප්‍රතිනිර්මාණය කරගන්න අර තරම්ම පහසු වන්නේ නැහැ. අර තරම්ම පහසු වන්නේ නැහැ. ඒකට හේතු කාරණා දෙකක් තිබෙනවා. අද අපි මේ ගෙවන ජීවිත කාලය, එහෙම නැත්නම් මේ පුංචි කාලය සමස්ත ලෝකයේම දැඩි පීඩාවකට පත් වෙලා තියෙන කාලයක්. අද අපි මේ කතා කරන විනාඩි කිහිපයක් මේ ගත වෙන්නේ ඇදිරි නීතියත් එක්ක. විශේෂයෙන් ලැබපු අවසරයකින් අද අපි මේ පටිගත කිරීම සිද්ධ කරන්නේ. ඔබගේ මානසික සුවතාවය වෙනුවෙන්. ඒ වෙනුවෙන් මේ කරන පටිගත කිරීමේදී එහෙම නැත්නම් මේ කරන පෙළහර පෑමේදී අපේ උත්තර ඇසිදිසි නියුම වෙනුවෙන් මේ කරන පෙරහැර පෑමේදී ඔබම හිතා බලන්න අද අපි මේ පත් වෙලා තියෙන දැඩි විවසනයට හේතු කාරණා වෙච්ච ප්‍රධාන ස්වභාව. අපි ඒක සාමාන්‍ය වචනෙන් කියන්නේ කොරෝනා. මේ නැත්තම් මේ COVID-19 කියන රෝගී තත්ත්වය. එසේමත් නැත්තම් වෛරසය. මේ වෛරසය අපේ ශරීරයට අන්තර්ග්‍රහණය වුණාම අපි රෝගී වෙනවා. රෝගී වෙලා ජීවිතේ නැති වෙනවා. අපි අසරණ වෙනවා. මේ රෝගී තත්වයට පිළියම් යෙදීම සඳහා වූ මහා පරේෂණය, මහා උත්සාහය, මහා කැපවීම සිදු කරනු ලබන්නේ මිනිසා විසින් කවරක් උපයෝගී කරගෙන. ඒ උපයෝගී කරන්නේ මනසයි. පරිගණකය හෝ වේවා, මා ඉදිරියේ තිබෙන මේ පටිගත කිරීමේ යන්ත්‍රයන් හෝ කැමරාව එහෙම නැත්නම් ඒ ඕනෑම දෙයක් හෝ වේවා, මේ සමස්තය ප්‍රතිනිර්මාණය වන්නේ මිනිසාගේ මනස තුළින්මයි. ඒ මිනිසා විසින් නිර්මාණය කරන සකල විද දෙහි නිර්මාපකයා මනසයි. මනසින් තමයි මේ සමස්තය නිර්මාණය වන්නේ. ඒ නිසා තමයි සුවිශේෂීම ලක්ෂණය, එසේ නැත්නම් සුවිශේෂීම වස්තුව වන්නේ මනස. මේක තේරුම් ගත්තාට පස්සේ අපිට පුළුවන්කම තිබෙන්නේ මනසේ ස්වභාවය තේරුම් ගන්න. දීර්ඝව සාකච්ඡා කරන්නට කාලේ නොවුණත් අපි ඔබට එක විදක් මේ පළවෙනි පෙළහරින් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. මනස හරියට මා ඉදිරියේ පවතින මේ මහා ජල කඳ වගේ. එහි ජල කඳ හමාගෙන මේ හින සුලන් බිඳත් සමග මේ නගන රැලි වගේ තමයි අපේ සිතුවිලි. මේ සිතුවිලි ගලාගෙන ගිහින් සමස්ත විශ්වය පුරා විහිදෙන්නේ යම්සේද, ඒ වගේම අපේ මේ සිතුවිලි වලින් හටගන්නා, එසේ නැමෙතිනම් අපේ මනසින් අපේ සිතෙන් හටගන්නා සිතුවිලි මේ සමස්තය පුරා විහිදියන. ඒ නිසා යම් හේයකින් අපේ මනස අපි දුර්වල කරගත්තොත් එය කයට දැනෙනවා. ඒකෙන් කය දුර්වල වෙනවා. කය දුර්වල වුණොත් මනසින් පුළුවන්කම තිබෙනවා කයේ දුර්වලතාවය ඉක්මවා කටයුතු කරන්න. නමුත් මනස දුර්වල වුණොත් කයෙන් දුර්වල වීම ගොඩනගා ගන්න එහෙම නැත්නම් ප්‍රතිනිර්මාණය කරගන්න, නැවත හදාගන්න, අසනීපකින් බේරෙන්න අපිට බැහැ. මෙන්න මේ කියන ස්වභාවයත් එක්ක ඔබ බලන්න අද ඔබ ගත කරන ජීවිතයේ ස්වභාවය. ඇදිරි නීති අපිට බලපවත්තලා, ගුවන් විදුලිය, රූපවාහිනිය, කුමන හෝ දෙයක් හෝ වේවා අපි නරඹනවා නම්, අපි බලනවා නම් අපිට හැම තැනම දකින්න ලැබෙන්නේ රෝගීන් ගණන මෙච්චරයි, ඒ වගේම මියගිය ගණන මෙච්චරයි, මෙහෙම. මේ විවසනියත් එක්ක තමයි අපේ මනස හැමතිස්සෙම දුවන්නේ. අපි හැමතිස්සෙම රැඳෙන්නේ.
ඒ රැඳෙන මනසත් එක්ක අපිට මේකෙන් ගෙනත් දීලා තියෙන්නේ මහා ඒකාකාරී පරිසරය. හැබැයි මට තවත් තැනකට ඔබව එක්කන් යන්නට ඕනේ. තවත් තැනකට. ඒ මේ කතා කරගෙන ආපු සියල්ල මොහොතකට නතර කරලා මම ඔබෙන් යමක් ඇහුවොත් මෙන්න මේ විදියට. කොහොමද? ඔබ මේ ඉන්න අතරතුර ඔබගේ යහළුවෙක්ගේ එකට එහෙම නැත්නම් අවශ්‍යතාවයත් එක්ක කාගේ හරි තැනකට යනවා. ඔබ ගිහින් එනකොට ඒ ගෙදර රාත්‍රියක් ගත කරන්න ලැබුණොත් ඔබට දැනෙන්නේ කොහොමද? සමහර විට ඔබ කියාවි මට හරියට නිින්ද යන්නේ. මට ඕන වෙලා තියෙන්නේ සැනසෙල්ල නිදා ගන්න. හැබැයි මට පිට තැනකට ගියාම නිින්ද යන්නේ නැහැ. මට අපේ ගෙදරටම එන්න ඕනේ නිදිය ගන්න. ඔබ රැකියාවකට යනවනම් ඔබ රැකියාව කරලා ගෙදරට එනකොට ගෙදර ඇවිල්ලා පුටුවේ වාඩි වෙනකොට මම මොකද්ද කියන්නේ? කියන පළවෙනිම දේ තමයි අම්මෝ තියෙන සැනසෙල්ල. අම්මෝ තියෙන සතුට. මේන් පෙන්වන්නේ මොකක්ද? අපි කොතනක කොයි ආකාරයකින් හිතුවත් අපිට සැනසෙල්ල ගෙනත් දෙන්නේ, අපිට සැහැල්ලුව ගෙනත් දෙන්නේ අපි ඉන්න නිවහන. එතකොට මේ නිවහනත් එක්ක තමයි අපි බහුතරයක් සැනසෙල්ල ජීවත් වෙන්න පුරුදු වෙලා. දැන් මේ සතුට ඔබට භුක්ති විඳින්න මේ ඇති වෙලා තියෙන අනුතුරු ආන්තරාවලුත් එක්ක රජයේ මාසයකට ආසන්න කාලයක් ඇඳරි නීතිය දාලා ගෙදර තිබ්බා. දැන් ඔබ ගෙදර ඉන්නවා. වැඩ ඇරෙනකන් ගෙදරට තුහාගෙන ඉන්න බලාපොරොත්තුෙන් හිටිය ඔබ දරුවන් ගැන බලන්න, දරුවන්ගේ පතපුත ගැන බලන්න, දරුවන් කරපු ක්‍රියාවන් පිළිබඳව බලන්න, ඔබේ සැමියාව, ස්වාමියාව, එසේ නැත්නම් බිරිඳව බලන්න ගෙදරට දුහගෙන ආපු ඔබ අද මේ දින 30ක් 35ක් 32ක් අතර කාලය තුල ඔවුන් සමග රැඳෙමින් සිටමින් ඔබ එදා වින්ද සතුට අද ඔබ විඳිනවා. මෙන්න මේක තමයි අපිට තියෙන අභියෝගය. අපේ ජීවිත කාල පරාසෙම අපි හැමතිස්සෙම කියපු එක දෙයක් තියෙනවා. ඒ මොකද? අනේ මට සැනසille ඉන්න ලැබුණා නම්. රැකියාව කරගෙන යනකොට ඔබ කියන වචනේ තමයි මට ගෙදර ඉන්න එක නිවාඩුවක් තිබුණා නම්. දරුවන්ගේ අවශ්‍යතාවයක් ලැබුණාම ඔබ කියපු දේ අනේ මගේ දරුව වෙනුවෙන්වත් නිවාඩුවක් ගන්න මේ ආයතනයක් මට ඉඩ දීලා නැහනේ. මට එහෙමවත් ලැබෙනවා නම්. දැන් ඔබට මේ අවස්ථාව ලැබිලා. දරුවන් ගැන බලන්න, පරිසරය ගැන බලන්න, ගේ දොර කියා බලන්න. ඒ විතරක්ම නෙවෙයි. ඔබට ඉඩකඩ ලැබිලා තියෙනවා ඔවුන් හා එකට බත් ටිකක් පියදාගෙන එකට වාඩි වෙලා එක මේසේ ඉඳගෙන කන්න. හැබැයි අද මේ වෙනකොට අපිට ලැබෙන්නේ ඊට වඩා වෙනස් ස්වභාවයේ දේවල්. අපිට දුරකථනයෙන් අපේ මෙක්සිත්යායට අපිට දෙන්න දුරකථන පණිවිඩත් එක්ක නිබ්බන්ධවම කියන එකම දේ අයියෝ මේ ඒකාකාර පරිසරය තුල ඉඳලා ඇති වෙලා මට මේක ඇතුලේ ඉඳලා ඇති වෙලා කොයි වෙලාවෙද එළියට යන්නේ. ඇයි අපිට මේකේ ඇතුලේ ඉඳලා ඇති වුනේ? මෙන්න මේ ප්‍රශ්නෙට උත්තර එක්ක අපි නැවත ඔබව හමු වෙනවා. ඊ타මාත්ම කෙටි කාලයක් තුල ඔබට පොරොන්දු වාසේ අපි ඊ타ම කෙටි කාලයක් තුල ඔබත් එක්ක දොඩමළු වුණා, ඔබත් එක්ක කතා කළා. මොකක් ගැනද? මේ විශ්වයේ මහා නිමෙවුම සුන්දර වූ සිත ගැන. අපි ඊළඟට සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙන්නේ මේ සුන්දර වූ සිතෙහි මහා පවතින චමත්කාරය කොතැනක සිටද කියලා. ඔබ මතක තියාගෙන ඉන්න. ඔබේ නිවහන තරම් ඔබට සැනසෙල්ලගෙන දෙන තැනක් තිබෙයි නම් එය ඔබ පිළිගන්න, ඔබ අදහන ආගමික ස්ථානයේ විතරයි. ඒ නිසා අපි ඔබට ආරාධනා කරනවා හෙට අනිද්දා තව නොබෝ කාලෙකින් අපි ඔබත් එක්ක දවසකින් දෙකකින් වෙන්නත් පුළුවන්. අපි ඔබත් එක්ක නැවත සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මේ අපූර්වතම චමත්කාර නිර්මාණය සිත කොහොමද සැහැල්ලුවෙන් තියාගන්නේ කියන එක. එතෙක් මන්සල වෙනුවෙන් ඔබත් එක්ක සාකච්ඡා කළ මම සුමිත් සූරියසෙන් බණ්ඩාර මම ඔබට ආරාධනා කරනවා එන්න
උත්සාර නිමයුම් ඇසිදිසියෙහි මේ අපූර්ව පෙළහරට අපිත් එක්ක එකතු වෙන්න. ඔබත් අපේ මේ මන්සලට ගොඩ වෙන්න. ඔබ හැම දෙනාටම ඒ එකම ඔබට තව දෙයක් මතක් කරන්න තියෙනවා. ඒ තමයි මන්සලට මේ ගොඩ වෙන මාවත ඔබට හරි පැහැදිලි. ඔබට ආරාධනා කරනවා මේ සොඳුරු මාවත ඔස්සේ මන්සලට ගොඩ වෙන්න. ඒ ගොඩ වෙන අතර මන්සල පිළිබඳ වූ අපේ નિરાයාසයෙන් නැගෙන අදහස, ඒ වගේම මන්සල අපි මේ ගෙනියන්න හදන දිශාව පිළිබඳව වූ විග්‍රහය. ඒ වගේම ඔබ බලාපොරොත්තු වෙන්නේ මේ මන්සල හරහා අපි මනස පිළිබඳව වූ කතාවෙන්. අපි ගොඩාක් දේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි හෙට අනිද්දා ඔබට ඒ ගැන කියනවා. ඒ අතරතුර ඔබ අද මේ ගත කරන ජීවිත රටාව තුළ ඔබගේ සැනසිලිවන්ත භාවය වෙනුවෙන් අපෙන් ඔබට ඉවිය යුතු සේවය කවරයි. මේ කියන සියල්ල පිළිබඳව ඔබට පුළුවන් මේ තප්පර කීපය නිමා වුණාට පස්සේ අපිට ප්‍රතිචාර දක්වන්න. ඒ ප්‍රතිචාර දැක්වීම සඳහා ඔබ අපිට ශක්තියක් වේවි කියන විශ්වාසයෙන් අපි මොහොතකට ඔබෙන් සමග නැහැ. නැවත විනාඩි කිහිපයකින් මුණ ගැහෙන අදහස. ඔබ හැම දිනාටම නැවතත් ආයුරක්කන්තු ආවඩ ආවිපූර්ණය. පොඩි දුවගේ සිනා වැලයි පොඩි පුතුගේ කතා පෙළයි පිය බිරිඳගේ සෙනෙවිලයි මගේ නිවන මගේ පැල්පතයි. පොඩි දුවගේ සිනා වැලයි පොඩි පුතුගේ කතා පෙළයි පිය බිරිඳගේ සෙනෙවිලයි මගේ නිවන මගේ පැල්පතයි.